රාමෙන් එක හැදෙන ගමන් තියෙන්නේ. මේක චීස් රසට හදන සැර නැති රාමෙන් එකක්. ඒකට 1000 අයිලන්ඩ් ටිකකුත් දාන්න තමයි යන්නේ. ඉතින් ඔන්න චීස් දාගන්න තමයි අපි යන්නේ. දැන් මේ බිත්තර මද ගින්නේ මේකේ තැම්බෙන්න දෙන්න ඕනේ. බිත්තරේ කැඩෙන්නේ නැති වෙන්න කහ මදේ තැම්බෙන්න දෙන්න ඕනේ මේක මෙහෙම. අපි ඊළඟට අපි මේකට එකතු කරනවා සැල්දිරි කොත්තමල්ලි කොළයි. ඉතින් රාමෙන් එක හදලා ඉවරයි. මෙන්න රාමෙන් එක ඔයගොල්ලන්ට පේනවනේ මේ සොසේජස් එක්ක චිකන් එක්ක ඔන්න රාමෙන් එකේ වැඩ ටික. ඉතින් ඔන්න වයිට්ට කන්න පුළුවන් විදියට රසට හැදුවා සැර නැතුව.